අයිබෝවන් හරිදේ හරියටම ගෙනෙන සිත ටීවී රාත්‍රී 7:30 ප්‍රධාන පුවත් විකාශයයි මේ මම තරදු ගුරුගේ ප්‍රථමයෙන් අවධානය ප්‍රධාන පුවත් සිරස්තල වෙත සියත ටීවී නවවන වසරට පා තබයි සියත ටීවී 8වන සංවත්සරය අභිමානවත් අයුරින් සැමරේ එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ 72වන සැසිවාරයට සහභාගී වීම සඳහා ජනපති ඇමරිකාව බලාපොරොත්තුයයි පැරිස් සම්මුතියෙන් ඉවත් වන බව ඇමරිකාව යලිත් තහවුරු කරයි ප්‍රථමයෙන්ම අවධානය දේශීය පුවත් වෙත භාෂා ත්‍රිත්වයෙන්ම සැදුම්ලත් නාලිකා 6කින් සමන්විත වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ ප්‍රමුඛතම නාලිකාව වන සිත ටීවී අද සිය 8වන සංවත්සරය සමරනු ලබනවා අද නවවන වසරට පා තබන්නේ සිත ටීවී අප වෙත සියතට ලැබදී බොහෝ දෙනෙකු සුබ පැතුම් එක් කරමින් සිටිනවා අප ආ 8 වසරක ගමන් මඟ පිළිබඳවයි මේ කෙටි ආවර්ජනය ශ්‍රී ලාංකේය ශ්‍රාවක හදවත් දිනා ගනිමින් දිනින් දින ඉදිරියට ගිය සියත FM අපේ ගෙදර රේඩියෝවට වසර 3ක් සම්පූර්ණ වෙtti Voice of Asia මාධ්‍යාලයේ තවත් නවකෙකු නැව් මුහුණුවරකින් ශ්‍රී ලාංකේය ප්‍රේක්ෂකින් අතරට පැමිණියා ඒ 2009 වසරේ සැප්තැම්බර් මාස 17 වනදායි සියත පවුලේ මේ නවක සමාජිකයා මෙරට රූපවාහිනීකරණේ දැවැන්ත පෙරලිකරු බවට පත් වෙමින් ඇසිදිසි උරුමය ලෙසින් මෙරට ලාංකේය ජනතාව සමීපයට පැමිණියා බොහෝ රූපවාහිනී නාලිකා ආරම්භයේදී කොළඹ ඇතුළු නාගරික ප්‍රදේශවලට පමණක් සීමා වුවත් සියත ටීවී ආරම්භක මොහොතේදීම දීප ව්‍යාප්ත නාලිකාවක් බවට පත් වුණේ ශ්‍රී ලාංකේය ප්‍රේක්ෂකයා දැනුමින් සන්නද්ධ කිරීමේ අරමුණින් එලෙස ශක්තිමත් ආරම්භයක් ලබා ගන්නේ අප සතු ප්‍රබලත්වය ලොබටම පසක් කරමි කොළඹට UHF 32 නුවරට UHF 35 දකුණට UHF 23 සහ උතුරු මැදට UHF 32 ඔස්සේ සියත ටීවී ඇසිදිසි උරුමය ප්‍රේක්ෂකීන්ට නැරඹීමට හැකියාව පවතිනවා නිරන්තරයෙන්ම ආගම දහම මුල් කර ගනිමින් ස්වකීය ශ්‍රී ලංකේය ජනතාවගේ සිත් සතන් පහන් කරන්නට සිත ටීවී වැඩසටහන් පෙළ ගැස්සුණා එමෙන්ම හොඳම දේ දරුවන්ට යන්න තේමා කර ගනිමින් ළමුන් වෙනුවෙන් වැඩසටහන් රැසක් සිත ටීවී අප මෙවන විටත් විකාශය කරනු ලබනවා එමෙන්ම අපගේ වැඩසටහන් පෙළ ගැස්ම සිත පත්තරේ පියුම්විල සිත සරසි රසෝගය ස්ටාර් කිචන් සඳ පහන් රැ සුඳුරු පියස BSS මියුසික් එක්ස්ප්‍රෙස් ස්වෛරි වර්ණ සුභා යුවතිපති යෝගාශ්‍රම් සුම්බා ජිම් එක 9:30 හඳුනාගත්තොත් ඔබ මා යාත්‍රා මල්ලි සමග සීමා නෑ වැනි අපූර්ව ගණේ පෙර නොදුටු විරු වැඩසටහන් රැසකින් සමන්විතයි එපමණක් නොවේ ශ්‍රී ලංකේ රුවෙත්යන් ජාත්‍යන්තරයට රැගෙන ගිය සීත මිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා වැනි දැවැන්ත තරගාවලි සංවිධානය කිරීම මගින් සිත ටීවී අප සතු ශක්තිය මුළු ලොවටම කියාපෑවා අතේ රෝල් නැති කඩේ යන්නේ නැති හරි දේ හරියටම රට කියන සියත ටීවී ප්‍රවෘත්ති වසර 8ක් පුරාවටම නොබියව අප ඔබ වෙත ගෙනාවා දවසේ සිදුවන සියලු සිදුවීම් වල තොරතුරු සත්‍යවාදීව ප්‍රථමයෙන් ඔබ වෙත ගෙන එන සියත උදෑසන 6 දහවල් 12 සවස 6 සහ රාත්‍රී 7:30 ප්‍රවෘත්ති විකාශයන් මෙවන විට ප්‍රේක්ෂක ප්‍රසාදය දිනා අවසන් ම්ලේච්ඡ ප්‍රහාර බියවැද්දීම් තර්ජන හා තාඩන පීඩන ඇතුළු කටුක අතීතයක මතකය මැදින් නොසලී නොබියව ඉදිරියටම පැමිණි සියත ටීවී අද දවස පුරා සුවිශේෂී අත්දැකීමක් ඔබට සමීප කරන්නට සූදානම්. ඒ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ සභාපතිතුමන් ප්‍රමුඛ අධ්‍යක්ෂ මණ්ඩලයේ මඟ පෙන්වීම සහ ආශිර්වාදය මතයි. මෙරට ටෙලිවිෂන් සංස්කෘතිය තුළ අති නවීනතම තාක්ෂණයෙන් පෙරමුණට පැමිණි සියත 4K තාක්ෂණය ඔස්සේ ඉතාම සුපැහැදිලි දසුන් ජනතාවට තිළිණ කරමින් සිටින මොහොතක නව්‍යකරණය තුළ අදින් ඇරඹෙන සියත ටීවී නවවන වසර ශ්‍රී ලාංකේය ටෙලිවිෂන් වංශ කතාවේ නව හැරවුම් ලක්ෂයක් සඳහන් කරන බව නොඅනුමානයි. ආමග දුරයි යා යුතු මගද බොහෝ දුරයි. ඒ ගමන යන්නට දුක සැප සතුට කඳුල අතර සැමදා අප ළඟින්ම සිටි ආදරණීය ඔබට අපගේ හෘදයාංගම උත්තමාචාරය. අපේ සුසුමේ අපේ හැඟුමේ දැවටිලා අපේ මහිමේ අපේ සියත රට වට අට සියත 8වන සංවත්සරික සැමරුම අද උදෑසන 8ට සිත ටීවී ප්‍රධාන මැදිරි සංකීර්ණයේදී ආරම්භ වුණා.
අහසේ අපේ පොළොවේ ඉපදීලා අපේ කන්දේ අපේ ලන්දේ පැතිරීලා අපේ සුසුමේ අපේ හැඟුමේ දැවටීලා ඇසිතිසි උරුමේ ටෙලිවිෂන් වශීකරණය නව්‍යකරණේ පුරෝගාමියා සියත ටීවී අද සිය අටවන සංවත්සරික සැමරුම අභිමානවත් අයුරින් මෙලෙස සමරනු ලැබුවා. අද උදෑසන 8ට සියත ටීවී සංවත්සරික වැඩසටහනේ සජීව විකාශය ආරම්භ වුණා. එහිදී අදහස් දක්වූ සියත ටීවී අධ්‍යක්ෂ කැලුම් පාලිත මහිරත්න මහතා මිෂන් එකක් තියෙන ටෙලිවිෂන් එකේ අපි අංකයකට බවට පත් වේගෙන එනවා සහ පත් වෙනවා මම මේ අවුරුද්ද අනිවාර්යෙන්. මොකද මේ ලංකාවේ ටෙලිවිෂන් එක එක්තරා කාල පරිච්ඡේදයකදී දර්ශනයක් නැති ඒක නිසා තමයි මේ ටෙලිවිෂන් ප්‍රේක්ෂාගාරයේ මේ තරම්ම කුරුවල් වෙන්නේ සහ මෙන්න මේ නැති වුණු ටෙලිවිෂන් එක අපි මේ අවුරුද්ද ඇතුලේ හදමු. මේ ටෙලිවිෂන් ප්‍රේක්ෂාගාරය පොහොසත් ප්‍රේක්ෂාගාරයක් බවට පත් කරන්නයි අපේ අවශ්‍යතාවය. මේ ටෙලිවිෂන් එකෙන් කරපු හානිය LTT එක අපිට කරපු හානියට වඩා බරපතලයි. මෙන්න මේ තැනින් අපි එහාට මෙහාට වෙලා අපි මේ මාසය තුළදී ඉතාම විශ්ව ගණයේ ශ්‍රී ලාංකීය ටෙලි නාට්‍යයක් ඉදිරිපත් කරනවා. මේ 25 වෙනිදා රාත්‍රිය 8 සිට අපි වැඩි ඉඩකඩක් හදලා දෙනවා ප්‍රේක්ෂකයාට ආනන්දේ විඳ ගන්න. ඒ නිසා මම හිතනවා අපිට මේ වසර තාමත්ම වැදගත් වසරක් බවට පත් වෙයි. මෝදේදී තාමත්ම ගෞරවයෙන් මතක් කළ යුතුයි මේ අවස්ථාවේ අප හා සමග නොසිටියත් වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලය සභාපතිතුමන් ගරු රොෂාන්ත කාර්යපරම මැතිතුමන් ඉතාමත්ම ගෞරවයෙන් අපි මතක් කර සිටිනවා. වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපරම අධ්‍යක්ෂ මණ්ඩලය වෙනුවෙන් ප්‍රියංකා කිරියාරච්චි ප්‍රසන්න කිරියාරච්චි සහ කාවින්ද කාර්යපරම යන මහත්වරුන්ද ආයතනික කළමනාකාරීත්වයේද පහන් සිළු දල්වමින් නවවන වසරට පාතබන සියත ටීවී වෙත සිය සුභාශිංසන මෙලෙස එක් කළා. අධ්‍යක්ෂ මණ්ඩලය කළමනාකාරීත්වය ඇතුළු කාර්ය මණ්ඩලය මෙහිදී සිය 8වන උපන්දිනය සමරන සියත ටීවී සමග සතුට බෙදා ගැනීමට මෙලෙස එක් වුණා. Happy birthday to you, happy birthday to you, happy birthday සියත ටීවී, happy birthday to you. ඇත්තම සුබ උපන්දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා අපි හැම දෙනාටම. ඒ වගේම වසර 8ක් තිස්සේ අපිත් එක්ක හිටපු ප්‍රේක්ෂකයන් වගේම අපිත් එක්ක හිටිය සමාජිකයන් හැම දෙනාටමත් හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වසර 8 කාලය තුල අපි බොහෝ දුෂ්කර ගමනකට ආව ඉදිරියට හැමදාටම අපිත් එක්ක ඉන්න කියලා ප්‍රාර්ථනා කරන වගේම ඒකට ශක්තිය ධෛර්යය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රට වට අට සියත ටීවී 8වන සංවත්සරික සැමරුමට සමගාමීව සියත ටීවී දියත් කළ ප්‍රේක්ෂක සත්කාර වැඩසටහන ටීවී එකෙන් ටීවී එකක් දිනු ජයග්‍රාහක ජයග්‍රාහිකාවන් වෙත අඟල් 32 නවීන පන්නේ LED රූපවාහිනී යන්ත්‍ර පිරිනැමීමද මෙහිදී සිදුවීම විශේෂත්වයක්. අපේ අහසේ අපේ පොළොවේ ඉපදීලා අපේ කන්දේ අපේ ලන්දේ පැතිරීලා රට වට අට සියත ටීවී 8වන සංවත්සරික සැමරුමේ සංවත්සර රසංග ගී මියැසිය ආරම්භ වුණේ ඉන් අනතුරුවයි. ඔක්සිජන් සංගීත කණ්ඩායමේ මියුරු සංගීතයට අනුව දිවයිනේ ජනප්‍රිය ජ්‍යෙෂ්ඨ සහ නවක ගායක ගායිකාවන් රැසක් මෙම ගී මියැසිය වර්ණවත් කිරීමට එක්ව සිටියා. ආදරේ කෙරුවානම් ලෝකයක් පරදා ඒ තමයි මගේ සිනමල් පිපි මහදේ ලගුම් ගලේ ඈත සුඳුරු පැතුම් සිත මවා
ඔබටයි මේ ආරාධනා ඔබටයි මේ ආයාතනා ඉදු සඳු ඇති තුරා සසද සරණ තුරා ඉන්නට බෑ තරහවෙලා දෙදහස් දහසේ ලෝක රූරජන තරගේ නියෝජනය කළ විදෙස් රටවල් පහකරු ඇත්තයන් මේ වන විට දිවයිනට පැමිණ සිටිනවා. ඒ මොඩල් ශොප් සංවිධාන කරන සියත මිස් වර්ල් ශ්‍රී ලංකා 2017 තරගාවලියේ හෙට පැවැත්වෙන අවසන් මහා තරගේ වෙනුවෙන් සිය සුබ පැතුම්ද රැගෙන වීම විශේෂත්වයක්. හෙට රාත්‍රියේ කොළඹ හිල්ටන් හෝටල් පරිශ්‍රයේදී සියත මිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා අවසන් මහා තරගයේ පැවැත්වීමට මේ වන විට සියලු කටයුතු සූදානම්. රටක් වටින රුවක් ලොවක් වටින කිරුලක් සොයා යන ගමනක් සියත මිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා 2017 දිවයිනේ නන්දෙසින් පැමිණි ශ්‍රී ලාංකික රුවත්යන් මාස කීපයක් පුරා සියත මිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා 2017 තරගාවලිය වෙනුවෙන් සිය දක්ෂතා ඉදිරිපත් කළා. මෙවන විට අවසන් වටයට සුදුසුකම් ලබා ඇති රුවත්යන් සංඛ්‍යාව 13ක්. අනු තරග ඉසව් යටතේ තරග සැප්තැම්බර් 28 වනදා ආරම්භ වූ අතර ඔක්තෝබර් 13 වනදා අනු තරග 13ක් පවත්වා අවසන් වුණා. සීගිරිය අලියා රිසෝට් ඇන්ඩ් ස්පාහි පැවති අවසන් අනු තරග ඉසව් නැවතීම වෙනුවෙන් 2016 මිස් වර්ල්ඩ් කිරුළ වෙනුවෙන් තරග වැදි රටවල් පහක රුවත්යන් 5 දෙනෙකුද සහභාගී වී සිටීම විශේෂත්වයක්. ඒ අතර මිස් තායිලන්ඩ්, මිස් මියන්මාර්, මිස් වියට්නාම්, මිස් ඉන්දියා සහ මිස් පිලිපීන්ස් යන රුවත්යන් වුණා. ඒ අනුව ශ්‍රී ලංකාවේ අගනා මැණික් ඔබවා සකස් කළ වටිනා කිරුළ හිස පළඳින රුවත්තිය කවුරුන්ද යන වග හෙට දිනේදී ප්‍රකාශයට පත්වීමට නියමිතයි. කොළඹ හිල්ටන් හෝටල් පරිශ්‍රයේදී 2017 සියත මිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා අවසන් මහා තරගය හෙට රාත්‍රියේදී පැවැත්වෙනු ඇති. ඉන් ජයග්‍රහණය ලබන රුවත්තිය මෙවර ලෝක රූරජන තරගය වෙනුවෙන් ශ්‍රී ලංකාව නියෝජනය කරමින් සහභාගී වීමට නියමිතයි. හෙට දිනේ පැවැත්වෙන අවසන් මහා තරගය වෙනුවෙන් මොඩල් ෂොප් සංවිධායක මණ්ඩලය මෙවන විට යොමුසුලුව කටයුතු සූදානම් කරමින් සිටිනවා. දැන් කෙටි විරාමයක්. ඔබ නැවතත් සියත ප්‍රවෘත්ති සමකින්. එක්සත් ජාතීන්ගේ 72 වන මහා මණ්ඩල සැසිවාරයේ රාජ්‍යනායක සමුළුව මේ මස 19 වනදා ඇමරිකාවේ නිව්යෝක් නුවරදී පැවැත්වෙනවා. ඒ වෙනුවෙන් සහභාගී වීමට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඇතුළු දූත පිරිස අද පෙරවරු 10:35ට පමණ කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපලෙන් ඇමරිකා බලපිටත්ව ගියේ බව ජනාධිපති මාධ්‍යංශයෙන් නිවේදනය කළා. මේ අතර ජනාධිපතිතුමාගෙන් ඇමරිකානුවන සංචාරයේ මාධ්‍ය ආවරණ කටයුතු සඳහා වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලය නියෝජනය කරමින් සිත ටීවී ප්‍රවෘත්තිංශයේ ජ්‍යෙෂ්ඨ ප්‍රවෘත්ති කළමනාකරු උදේශ්වන් ඉඩමේගෙදර මහතා ඊයේ දිවයිනෙන් පිටත්ව ගියා. දේශපාලන ආර්ථික සහ සමාජමය වශයෙන් හෙට දවසේ ලෝකයේ තීරණය කරන්නා වූ ලෝ ප්‍රධානතම සමුළුව ලෙස හැඳින්විය හැකි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 72 වැනි මහා මණ්ඩල සැසිවාරය ආරම්භ කිරීම සඳහා මේ වන විට සියලු කටයුතු සූදානම් වෙමින් පවතිනවා. මහමණ්ඩල සමුළුව ඇමතීම සඳහා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන් පැමිණීමට නියමිතයි. අමරිකාවට සඳහන් කර සිටිය යුතුයි ජනාධිපතිතුමන් 3 වැනි වරටයි මෙවර 72 වැනි මහමණ්ඩල සමුළුව ඇමතීමට සූදානමින් සිටින්නේ. මේ මොහොත වන විටත් මා මේ රැඳී සිටින එක්සත් ජාතීන්ගේ ප්‍රධාන මූලස්ථානය අසලට මේ වන විට ලොව රටවල් රැසක රාජ්‍යනායකයින්, එමෙන්ම රාජතාන්ත්‍රිකයින්, දේශපාලචීන් විශාල පිරිසක් පැමිණීමට නියමිතව තිබෙනවා. ඒ සඳහා වන සියලු සූදානම මා මේ පිටුපසින් දිස්වන එක්සත් ජාතීන්ගේ මහමණ්ඩල මූලස්ථානය තුළ සිදුවෙමින් තිබෙනවා. විශේෂයෙන්ම මේ වන විට ලොව මුහුණ පා තිබෙන විවිධ ගැටලු පිළිබඳව ආර්ථික, සමාජීය වශයෙන් සහ දේශපාලනමය වශයෙන් ඇති වී තිබෙන ගැටලුකාරී තත්ත්වයන් පිළිබඳව සාකච්ඡා කරමින් හෙට ලෝකයට අවශ්‍ය තීන්දුව තීරණ කුමක්ද යන්න පිළිබඳව මෙහිදී ලොව රාජ්‍යනායකින් සාකච්ඡා කිරීමට සූදානමින් සිටිනවා. මේ සියලුම තොරතුරු සූදානම් ඔබට නිරන්තරයෙන්ම ගෙන එන්නට ඇමරිකාවේ නිව්යෝක් නගරයේ මේ අපි එක්සත් ජාතීන්ගේ මුලස්ථාන ඉදිරිපිට රැඳී සිටින්නේ. මේ ස්ථානයේ සිට සිදුවන සෑම සියලු තොරතුරක්ම ඔබ වෙත ගෙන එන්නට මා සූදානම්. මම උදේශ්වන් ඉඩමේගෙදර සියත ප්‍රවෘත්ති අංශය වෙනුවෙන්
அமெரிக்காவே நியூயார்க் நகர எக்ஸஜாத்தின் மூலஸ்தானே சிட்ட எக்ஸாத்தின்கே ஹெத்தெதுவன மகாமண்டல சசிவாரிய பசுகிய தொலோஸ்வனதா ஆரம்பவுனே அமெரிக்கா எக்ஸாத் ஜனபதே நிவ்யோக் நுவர பிஹிட்டி எக்ஸாத்ஜாத்தின்கே மூலஸ்தானேதி ஏ ஜகத் சங்விதான மகலேகம் அந்தோனியோ குட்டஸ் மகதாகே பிரதானத்வேன் ஜனதா கேந்திரிய திரசர லோகியாக் மத சமதினா ஹட்ட வெதகத் ஜீவிதாக் சஹா சாமே சந்தஹா பிரயாத்ன தரீம மிவர சமுழுவே தேமாவாய் மிவர மகாமண்டல சசிவாரியட ரட்டவல் 193க் நியோஜனே கரமின் நியோஜித்தின் எக்வ சிட்டினவா மேத்தர ஹெத்தெதுவன மகாமண்டல மண்டல சசிவாரே ராஜநாயக சமுழுவ எலம்பென சத்தியே பெவத்வெனு ஏதி மே சந்தஹா சஹபாகி வீம சந்தஹா ஸ்ரீலங்கா ஜனாதிபதி மைத்ரிபால சிறிசேன மெதிதுமா அது பெருவருவே திவைனின் பிடத்வ கிய பவ ஜனாதிபதி மாத்தியான்ஷே நிவேதனே கலா ஜனாதிபதி துரேட பத்வீமின் அனுதுருவ ஜனாதிபதி மைத்ரிபால சிறிசேன மெதிதுமா எக்ஸாத்ஜாத்தின்கே மகாமண்டல சசிவாரே அமத்தன துன்வன அவஸ்தாவ மேயாய் ஜனாதிபதி துமா விசின் எலம்பென அங்கஹருவாதா எக்ஸாத்ஜாத்தின்கே ஹெத்த தெவன மகாமண்டல சசிவாரே அமதா சிய விசேஷ தேசன இதிரிபத் கிரீமட நியமித்தாய் எமென்ம ஸ்ரீலங்காவே தேசபாலனிக சம்முதிவாதே பிலிபந்தவமென்ம சங்ஹிந்தியாவ சஹா சாமே பிலிபந்தவாத் 2017 வருஷ திலிந்துகமின் அத்மிதீமே வருஷே லெச பிரகாஷட பத் கரமின் கெனயான வெடபிலிவெல சஹா ஹரித சங்வர்தனே சந்தஹா கெனயான வெடபிலிவெல பிலிபந்தவத மெம சசிவாரிய துலதி ஜனாதிபதித்துமா விசின் லோக நாயக்கின் தெனுவாத் கெரனு ஏதி சசிவாரியட சஹபாகி வன லோக நாயக்கின் ரசக் சமக ஜனாதிபதித்துமா சாக்கச்சா பெவத்வீமடத நியமித்த பவாய் ஜனாதிபதி மாத்தியான்ஷ சந்தான் கலே செப்டம்பர் விசித்துன்வனதா தக்வா சிது கிரண சிய அமெரிக்கானு நில சஞ்சாரே துளதி எரட்ட விசன ஸ்ரீலாங்கிகன் சமக ஹமுவகட மென்ம தவாத் வெடசட்டான் ரசக் சந்தாத ஜனாதிபதித்துமா எக் வனு ஏதி ඉදිරි සියලු මැතිවරණ කොට්ටාස් ක්‍රමය යටතේ පැවැත්වීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා පවසනවා. උතුරු මැද පළාත් සභා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මන්ත්‍රීවරුන් අතර ඒ පස්වරුවේ ජනාධිපති නිලමසේ පැවති සාකච්ඡාවකදී ජනාධිපතිතුමන් මේ බව සඳහන් කළා. මෙහිදී ජනාධිපතිතුමන් සඳහන් කළේ රටේ පවතින මනාප දේශපාලන ක්‍රමය තුල දේශපාලඥයින් රට ගැන සිතීමට පෙර තම පෞද්ගලික දේශපාලන ජයග්‍රහණයන් වෙනුවෙන් කටයුතු කිරීම සිදුවන බවයි. ඒ තුල ජනතා බලාපොරොත්තු සහ ජයග්‍රහණයන් ලබා දීමට නොහැකි වී ඇති බවත් ජනාධිපතිතුමන් ප්‍රකාශ කර තිබෙනවා. ආණ්ඩුව තුල සිටින ආණ්ඩුවට සහාය පළ කරන ඇතැම් පාර්ශ්ව විරුද්ධ වුවද තම මූලිකත්වයේ මත මනාප ක්‍රමය වෙනුවට කොට්ටාෂ ක්‍රමය යටතේ පළාත් පාලන මැතිවරණය පැවැත්වීමට කටයුතු කිරීම රටේ ජනතාව ලැබූ ජයග්‍රහණයක් බවද ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන් පවසනවා. ඒ අනුව ඉදිරියේදී පැවැත්වීමට නියමිත පළාත් සභා මැතිවරණය කොට්ටාෂ ක්‍රමයට පැවැත්වීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරන බවත් ඊළඟ පාර්ලිමේන්තු මැතිවරණය සඳහාද එම ක්‍රමය හඳුන්වා දීම සඳහා තමන් කැප වී සිටින බවත් ජනාධිපතිතුමන් මෙහිදී වැඩිදුරටත් අවධාරණය කර තිබෙනවා. දවසේ පුවත්පත් විපරම දැන් ලංකාදීප බැඳුම්කර චෝදනා ඇති දස දෙනෙක් අපරාධාධිකරණයට ජලගාස්තු ඉහළ දැමීමේ යෝජනාව ප්‍රතික්ෂේප වේ. 20 වන සංශෝධනය 20 වනදා මැතිසභේ විවාදයට 3 දෙක ගන්න ආණ්ඩුවේ මෙහෙයුමක්. දක්ෂිණ අධිවේගයේ ඉදිකිරීම කටයුතු අර්බුදයක. දිවයින ජගත් සමුළුව ඇමතීමට ජනපති ඇමරිකාවට 20 වන සංශෝධනය අවිනිශ්චිතයි. මුලින්ම එන්නේ පළාත් සභා. පොලිසිය උසස් වීම ක්‍රමවේදයක් හදයි. පුංචි ඡන්දයට පෙර සූදානම එක්සත් ජාතික පක්ෂය පුළුල් පෙරමුණකින්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය පක්ෂ 25ක් සමගින්. සිළුමිණ අලුත් රීවිල් නීතියෙන් දෙපැත්තටම වාසි. ඩෙංගු උවදුර යළිත් පෙඩිවේ. පොලිතීන් ගෙවත්තේ පිංචුවත් වසර දෙකක් හිරේ. විභාග දෙපාර්තමේන්තුව ඩිජිටල් කරණයට. නැවතත් කෙටි විරාමයක්. ඔබ නැවතත් සියත ප්‍රවෘත්ති සමකයෙන්. දේශ සංගරාවේ 11 වන කලාපයේ දැක්වීම ඊයේ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේදී සිදු වුණා. ඒ පොලිස්පති පූජිත් ජයසුන්දර මහතාගේ ප්‍රධානත්වයෙන්. 151 වන සංවත්සරය සමරන ශ්‍රී ලංකා පොලිසිය සහ දහම්පාන එක්ව ඉදිරිපත් කරන වාර්ෂික රැලිය සහ දේශ සංග්‍රහවේ 11 වන කලාපයේ එළිදැක්වීම ඊයේ සිදු වුණා. හිටපු උපපොලිස් පරීක්ෂක අතුල වි සමරවීරගේ මහතා විසින් රචනා කරනු ලැබූ දේශ සංග්‍රහවේ 11 වන කලාපය නීතිය සාමය හා දක්ෂිණ සංවර්ධන අමාත්‍යාංශයේ ලේකම් ජගත් පී විජේවීර මහතා වෙත මුලින්ම පිළිගන්වනු ලැබුවා. මෙම අවස්ථාවට ගරුතර මහා සංඝරත්නය අන්‍යාගමික පූජකයින් පොලිස්පති පූජිත් ජයසුන්දර මහතා විද්වතුන් කලාකරුවන් ආදිවාසී නායක ඌර්වරිගේ වන්නි ලැත්තන් පොලිස් නිලධාරීන් ඉහළ පෙළේ රාජ්‍ය නිලධාරීන් ඇතුළු පිරිසක් එක්ව සිටියා.
අපේ රටේ සිදුවෙච්ච සියලුම ආගමික සමාජීය ආර්ථික සංස්කෘතික දේශපාලනමය වෙනස්කම් පිටුපස හිටපු ප්‍රධානතම ආයතනය තමයි පොලිසිය. අපේ ප්‍රශ්න නෙමෙයි, සමහර වෙලාවට සයිටම් ප්‍රශ්න වෙන්න පුළුවන්, වෙන ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, ඒවා රටේ කවුරු හරි විසඳිය යුතු ප්‍රශ්න, මිනිස්සුන්ගේ වැටුප් වැඩි කිරීමේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, වෙනත් ආකාරයක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, මේවා විසඳිය යුතු වෙනම ආයතන තියෙනවා. ඒගොල්ලෝ නිහඬව ඉන්නකොට මේ රටේ නීතිය ක්‍රියාත්මක කරන පොලිසිය හැටියට අපට සිද්ධ වෙනවා යම් ආකාරයකට ක්‍රියා කරන්න. ක්‍රියා කරන වෙලාවේදී පොලිසිය වතුර පාවිච්චි කරනවා, කඳුළු ගෑස් පාවිච්චි කරනවා. හැබැයි අවසානයේදී මේ ප්‍රශ්නය රටට පෙන්වන්නේ ලදාරයා මුක්දේ කැඩියට හවසාහතට රූපවායිනය. මේක තමයි අද පොලිසියට අපිට ජයගන්න වෙලා තියෙන ලොකුම අභියෝගේ. පොලිසිය ඔබේ හතුරෙක් නෙමේ මිතුරෙක් හැඩියට හිතන්න කියලා ආයචනා කර. පැරිස් සම්මුතිය නිවත්වන බව අමරිකාව යළිත් වරක් තහවුරු කර තිබෙනවා. එයනව අමරිකාව පවසන්නේ කිසිසේත් එම ගිවිසුමෙන් ඉවත්වීමේ තීරණය වෙනස් නොවන බවයි. පැරිස් කාලගුණ විපර්යාස ගිවිසුමෙන් ඉවත්වීමට ගත් තීරණය කිසිසේත් වෙනස් නොකරන බව ඇමරිකාව යළිත් වරක් අවධාරණය කර තිබෙනවා. ඒ අනුව තවදුරටත් එම ගිවිසුම සමග සිටින ඇති බවට පළමුණ වාර්තා තරයේ ප්‍රතික්ෂේප කරන බවයි ඇමරිකාව ප්‍රකාශ කළේ. පැරිස් කාලගුණ විපර්යාස සමුළුව සමග තවදුරටත් රැඳී සිටීමට හෝ එහි කොන්දේසිමාලාව සමාලෝචනය කිරීමට ඇමරිකාව සූදානම් බවට වාර්තා පළව තිබුණා. එම වාර්තා ප්‍රතික්ෂේප කරමින් දවල මන්දිරය තහවුරු කර ඇත්තේ ඇමරිකාව කිසිසේත් සිය ස්ථාවරය වෙනස් කරන බවයි. ඇමරිකාව පැරිස් කාලගුණ විපර්යාස ගිවිසුමෙන් ඉවත්වන බවට ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් පසුගිය ජූනි මාසයේදී පළමුවරට ප්‍රකාශ කළා. ඇමරිකාව ආරක්ෂා කිරීම සඳහා එම ගිවිසුමෙන් ඉවත්වීමට තීරණය කළ බවයි ජනාධිපතිවරයා පෙන්වා දුන්නේ. අදාළ ගිවිසුම හරහා ඇමරිකාවේ ව්‍යාපාර ක්ෂේත්‍රය සඳහා මෙන්ම රැකියා අවස්ථා සඳහාද අවාසිදායක ප්‍රතිඵල උදා කරන බව ජනාධිපතිවරයාගේ මතයයි. එම පුවතත් සමගින් අපගේ ප්‍රධාන පුවත් විකාශය නිමාවට පත්වනවා. අප නැතත් හමුවන්නේ හෙට උදෑසන 6ට. ඔබට සුබ රාත්‍රියක්.